හොයි හොයි. ඇයි බං? මොන මගුලක්ද මේ? පුදුම කෙළියක්. හොයි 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 හොයි. ඔය බං මුං බලන එවුන් නැද්ද? දැන් දැන් හොයි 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 හොයි. උඩු යකෝ මුන් ජිම් යන උන්ද කොහෙද? ඔයාලා බලන්න. මුන් මේ ප්‍රෝටීන් ගහපු එවුන්ද කොහෙද? හොයි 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 ඉන්න බැරි අමාරුවට පැටවුත් හදාගෙන යන්න පුළුවන් පාර ගන්න කමක් නෑ. තොපිලට මොලයක් කියලා එකක් දෙයක් නැද්ද යකෝ හරක් වගේ ළමයි හදන්නේ. හොයි හොයි හොයි. අම්මට උඩු. ඌ නම් මනුස්සෙක් වෙන්න බෑ. ඌ කමාන්ඩෝනේ. ලව්වයි දා. ඉදිරි පෙළ ගත්තා ඌ කෙලින්ම. ඉදිරි පෙළ උන් කොහොමද ඉදිරි පෙළනේ? මට ගඳ බලනකො අහනෝ. ඉතින් ගඳ තමයි නැතු ඉතින් මුන් මොකද උඹලා වගේ බොඩි ස්ප්‍රේ ගහලා යන්නේ? ඒසි එක මේ අපරාධ. තොට යකෝ තේරෙන්නේ නැද්ද? මී හරකෙක් වගේ පුළුවන් තරම් මෙතන කෙලලා කෙලලා ළමයි හදනවා අන්තිමට ආයි මොකුත් නෑ ඉතින් අහගෙන පලයන් කියන ටික දුවන්නේ. යක්කෝ. රේනවා ඒ ගමන රේනවා. බලපන්කෝ ඉතින් මුන් නිකන් අපි කියන මුන්ට අපි විහිළුවක් වෙලා තියෙන්නේ. ඈ රේනවා ඒ ගමන. ඒ ගමන රේනවා. ඈ ආයි එනකොට උස්සනේ. ඒකෙන් ඇහුවොත් පරක්කු වුණේ මොකද කියලා මොකද කියන්නේ? ඕක පෙන්නලා..